හායි යාළුවනේ, ඉතින් සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා SS Property YouTube නාලිකාවට. ඉතින් ගොඩ දවසකට පස්සේ ලස්සනම ලස්සන අලංකාර නිවසක් ගැන අපි තොරතුරු ගෙනවා. ඉතින් අද අපි ගෙන මේ නිවස පිහිටා තියෙන්නේ වෑබඩ උඩුපිල 210 බස් මාර්ගයට සමීපයේ. ඉතින් අපි ඉන්ට්‍රෝ එකට ගිහලා මේ වීඩියෝ එකට සෙට් වෙමු. හායි යාළුවනේ, ඉතින් සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා ආයෙත් අපේ channel එකට. ඉතින් යාළුවනේ අද අපි ගෙන අලංකාරවත් නිවස මේ වගේ තමා පේන්නේ. ඉතින් මං ඉදිරිපස පෙන්නුවා පැතිකඩ කීපයකින් ඔයාලට පෙන්නන්න. ඉතින් මේ තවත් පැතිකඩකින් බැලුවම පේන ආකාරය ඔයාලට පේනවා. පර්චේස් 8ක බිම් කොටසක ඉදි කරපු මේ නිවස ඉතාමත් අලංකාරවත් විදියට හදලා තියෙනවා. ඉතින් ඔය පේන දොරටුවෙන් අපි මේ නිවසට ඇතුළට යනවා. මේ නිවස ඇතුළට ගියාම අපිට බලා ගන්න පුළුවන් මේ වගේ විශාල ප්‍රධාන සාලයක්. ඉතින් ඔක්කොම ලක්ෂරි ටයිප් එකට හදපු නිවසක් මේක. ඉතින් දෙන ගානට මාරම වටින නිවසක්. ඉතින් ලක්ෂ 15ක් අඩු කරලා දෙන මේ නිවසේ ප්‍රධාන සාලය මේ ආකාරයට අපිට බලා ගන්න පුළුවන්. ඉතාමත් විශාල ප්‍රධාන සාලයක් තියෙනවා. මේ තියෙන්නේ මේ නිවසේ නිදන කාමරය. මේ වගේ නිදන කාමර තුනක් තියෙනවා මේ නිවසේ. ඉතින් සීලින් ෆෑන් හයි කරලා ලස්සනට හදපු නිදන කාමර තුනක් තියෙනවා. මේ තියෙන්නේ යාළුවනේ මේ නිවසේ පැන්ට්‍රි කබඩ් සහිත මූත්‍රා ඇඟේ. මේ අවස්ථාවේදී මතක් කරනවා අපගේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. ඉතින් මේ තියෙන්නේ මේ නිවසේ ඇටැච් බාත්රූම් එක. ඉතින් පේනවා ඇති ඔයාලට පට්ට ලස්සනට මේ නිවස හදලා තියෙනවා කියලා. ඉතින් යාළුවනේ අද අපි ගෙනාව නිවසේ විස්තර කියන්න තමයි ලෑස්ති වෙන්නේ. පර්චේස් 8ක සින්නක්කල ඔප්පුව ප්‍රධාන සාලය, කෑම කාමරය, නිදන කාමර 3යි, නාන කාමර 1යි, පැන්ටි කබඩ් සහිත මූත්‍රා ලස්සන ගෙවත්තක් සහ වාහන ගරාජයකින් සමන්විත වන මේ නිවසේ දුර ප්‍රමාණය ගැන කීමට නොහැකිය. ඒ කියන්නේ අපිට සඳහන් කරේ නෑ. ඒකට සමාව ඉල්ලා සිටිනවා. ඉතින් වැඩිදුර විස්තර සඳහා අපි නම්බරයක් ඔයාලට කියන්නම්. ඉතින් මේ නිවසේ මිල කියන්නේ මිල 1,165යි. වැඩිදුර විස්තර සඳහා අමතන්න 071 5 903 663 076 124 0603 නම්බරයට. ඉතින් යාළුවනේ ඔහොම මතක් කරද්දී අපි යනවා තව ලස්සන ගෙයක් අරගෙන අලුත් වීඩියෝ එකකින් එන්න. සුබ දවසක්.